ආයිබෝන් දවස නිමා වීමට පෙර දවසේ සිදු සියලු සවිස්තරාත්මක තොරතුරු ඔබට කියන්නට අප සූදානම්. සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශයයි ආරම්භ වන්නේ. මම උදේෂාන් ඉදමේ ගෙදර ප්‍රථමයෙන් අවධානය සිරස්තල වෙත. කොවිඩ් ආසාදිතින් වැඩිවීමට හේතු වූ කරුණු මනාව අවබෝධ කරගන්න. නැවත එලෙස වීමට ඉඩ නොතබන්න. බස්නාහිර පළාතේ විවාහ මංගල්‍ය සහ ආගමික උත්සව ඇතුළු ජනතාව ඒකරාශී වන අවස්ථාවන්ට ඉඩ නොතබන්න. ජන ප්‍රතිගින් උපදෙස්. තවත් පැය දෙකහමාරකින් බස්නාහිර පළාතට නිරෝධායන ඇඳිරි නීතිය. අද දිනේ 400 ඉක්ම වූ කොවිඩ් ආසාදිතින් පිරිසක් නුවර එළිය විනෝදචාරිකා සඳහා තහනම් කරයි. සංචරණයේ 80% දක්වා සීමා කළොත් පැතිරෙන කොවිඩ් වසංගතය පාලනය කළ හැකි. රජයේ වෛද්‍ය නිලධාරීන් කියයි. මිනුවන්ගොඩ බ්‍රැන්ඩින්ග් සුකර නිර්මාණය වීම පිළිබඳ සුවබැලීමට පත් කළ CCD නිලධාරීන්ටත් කොරෝනා. වෙනත් ඒකකකින් විමර්ශන සිදු කරන ලෙසට නීතිපතිගෙන් වැඩබලන පොලිස්පතිට උපදෙස්. PCR යන්ත්‍ර අක්‍රිය වීම බරපතල ගැටලුවක්. කඩිනමින් විසඳුම් ලබා දෙන්න සජිත් රජෙන් ඉල්ලයි. විසිවන සංශෝධන පනත් කෙටුම්පතට කතානායකවරයා අත්සන් තබයි. 20ට පක්ෂව ඡන්දය දුන් සමගි ජනබලවේගයේ මන්ත්‍රීවරුන්ට ආණ්ඩු පක්ෂයෙන් අසුන් පනවන්න. කිරියල්ලකින් කතානායකට ලිපියක්. මනෝ ආපසු හැරේ. ප්‍රථමයෙන් අවධානය දේශීය පුවත් වෙත. අවස්ථා කිහිපයකදී කොවිඩ් 19 ආසාදිතින් වැඩිවීමට හේතු කරුණු මනාව අවබෝධ කරගෙන නැවත එලෙස වීමට ඉඩ නොතිබිය යුතු බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අවධාරණය කරනවා. ඒ අද ජනාධිපති කාර්යාලයේ පැවති සාකච්ඡාවකදී. කොවිඩ් මර්ධන කාර්යසාධක බලකාය අද පෙරවරු වී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් රැස් වුණා. එහිදී වෛද්‍ය ශිෂ්‍යරේ සහ කොවිඩ් මර්ධනයේ නිරත සියලු පාර්ශ්වයන්ට අවශ්‍ය තොරතුරු පහසුවෙන් දැනගත හැකි නව යුතුයමක් බස්නාහිර පළාත් සෞඛ්‍ය සේවා කාර්යාලය විසින් ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාට හඳුන්වා දුන්නා. කොවිඩ් ආසාදිතින් ආශ්‍රිතින් නිරෝධායනය PCR පරීක්ෂණ සේවා නිරීක්ෂණ තීරණ ගැනීම ආසාදිතින්ට ආසන්නතම ප්‍රදේශ සම්බන්ධ තොරතුරු ඇතුළු අත්‍යවශ්‍ය දත්ත රැසක් නව යුතුයමෙන් ලබාගැනීමට හැකියාව පවතිනවා. ඉස්සරහට වුණා එකක් තමයි මේ සප්ලයි චේන් එකේ නිතරම චෙක් වෙන්න ඕන. ඔව් සර්. රෑන්ඩම් චෙක්ස් ගන්න පටන් ගත්ත නම් මාළු මාකට් එකේ එනකොටම එහෙනම් අහු වෙනවනේ. ඒ වගේ දැන් අනිත් සප්ලයි චේන්ස් වෙන මූලික තැන් තියෙනවනේ ආර්ථික මධ්‍යස්ථාන එළවලු දැන් දඹුල්ලේ. එතනින්නේ පටන් ගන්න. දැන් කොළඹ ගත්තොත් ඊට පස්සේ ෆිෂ් මාකට් එක අනිවාර්යයෙන් දැන් ෆිෂ් මාකට් එක shift වෙලා තියෙනවා නම් කොහේ හරි එතන චෙක් කරන්න පටන් ගන්න ඕනේ random එළවලු distribution එක. එතකොට ඔය පිටකොටුව අල ලූණු තොග වෙලඳ පොළ පෙටා ඒ වගේ random චෙක් වෙන්න ඕනේ. මෙහිදී ජනාධිපතිවරයා වැඩිදුරටත් අවධාරණය කර සිටියේ අවස්ථා කිහිපයකදී කොවිඩ් ආසාදිතින් වැඩිවීමට හේතු වූ කරුණු මනාව අවබෝධ කරගෙන නැවත එලෙස සිදුවීමට ඉඩ නොතබිය යුතු බවයි. එමෙන්ම අවධානම් කලාප තුල මහජන ඒකරාශී වීම සිදු නොවිය යුතු බවත් බස්නාහිර පළාතේ විවාහ මංගල්‍ය සහ ආගමික උත්සව ඇතුළු ජනතාව ඒකරාශී වන අවස්ථාවන්ට ඉඩ නොතබිය යුතු බවත් ජනාධිපතිවරයා අවධාරණය කර සිටියා. අද දිනය තුල මේ වන විට කොවිඩ් 19 නව ආසාදිතින් 414 දෙනෙකු වාර්තා වී ඇති බව යුද හමුදාපති ලුතරන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. මේ අතර අද මධ්‍යම රාත්‍රී 12 සිට එළඹෙන නොවැම්බර් මාස 2 වනදා එනම් සඳුදා අලුයම 5 දක්වා බස්නාහිර පළාතටම නිරෝධායන ඇඳිරි නීතිය ක්‍රියාත්මකයි. ඊයේ දිනේදී කොවිඩ් 19 ආසාදිතයින් 335 දෙනෙකු මෙරටින් හඳුනා ගැනීමට හැකි වුණා. එම පුද්ගලයන් සියලු දෙනාම දේශීයව හඳුනාගත් ආසාදිතයින් බවයි වසංගත රෝග විද්‍යාංශය සඳහන් කළේ. ඊයේ දිනේදී කොවිඩ් ආසාදිතයන් 335 දෙනෙකු ශ්‍රී ලංකාව තුළ වාර්තා වෙනු ලබනවා. ඒන් බහුතරයක් වාර්තා වන්නේ ගම්පහ දිස්ත්‍රික්කයෙන් 161 දෙනෙක් සහ කොළඹ දිස්ත්‍රික්කයෙන් 237 දෙනෙකු. ඉතින් මේ අතර විශේෂයෙන්ම මේ ගම්පහ දිස්ත්‍රික්කයේ වාර්තා වන්නේ වත්තල මහරවැන්නේ ප්‍රදේශවල. නමුත් අපි දකින්නේ මේ අවස්ථාවේදී බහුලව ගම්පහ දිස්ත්‍රික්කයේ උතුරු ප්‍රදේශයෙන් මේ ආකාරයේ වාර්තාවල බවක් පේන්න ටිකක් අඩුයි. විශේෂයෙන්ම කොළඹ නගර සීමා තුළ මේ ආකාරය තත්ත්වයක් අපි දකිනවා. කළුතර දිස්ත්‍රික්කයේ ගත්තම කළුතර දිස්ත්‍රික්කයේ මේ ආකාරයේ දහ දෙනෙකු වාර්තා වනු ලබනවා. බගවන්තලබ පොලිස් වසමට අයත් කොටියගල තේවත්තේ කොවිඩ් 19 වෛරසය අසදිනි වූ කාන්තාවන් දෙදෙනෙකු ඊයේ
රාත්‍රියේ මතරේ කඹුරුපිටිය නිරෝධායන මධ්‍යස්ථානය කරා යොමු කළ බව භගවන්තලාව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලයේ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් ප්‍රකාශ කළා. පැලියකොට මත්ස්‍ය වෙළඳපොළින් මත්ස්‍යින් මිලදීගෙන භගවන්තලාව නගරයේ මත්ස්‍යින් අලවිකල ව්‍යාපාරිකයෙකුට ප්‍රථමයෙන් COVID-19 වෛරස ආසාදිනී වී තිබූ අතර එම ආසාදිතයා මෙම විට පොළොන්නරුව මනම් පිටිය ගල්ඇල්ල යුද හමුදා නිරෝධායන මධ්‍යස්ථානයේ නිරෝධායනයේ වෙමින් සිටිනවා. එම ආසාදිතයාගේ බිරිඳ සහ පවුලේ සමාජිකයින් 7 දෙනෙකු ස්වයන් නිරෝධායනයට යොමු කර තිබුණද සිදුකළ PCR පරීක්ෂණ වාර්තාවේදී පෙර ආසාදිතයාගේ බිරිඳට සහ බිරිඳගේ නැගණියට COVID-19 වෛරසය මෙලෙස ආසාදිනී වී තිබුණා. පිටත්වීමට පෙර සිදු කළ PCR පරීක්ෂණයේදී ඔහුට වෛරසය ආසාදිනී වී ඇති බව තහවුරු වී තිබුණා. වෛරසය ආසාදිනී වූ මෙම තරුණයාගේ පවුලේ සමාජිකයින් මේ වන විට සිය නිවෙස් තුළම ස්වයං නිරෝධායනයට යොමු කර තිබෙනවා. මෙතර පසුකේ 18 සහ 19 යන දිනවල මීගොඩ ප්‍රදේශයේ සිට පැමිණි කොවිඩ් ආසාදිත පුද්ගලයෙකු තමුත් එකම ආර්ථික මධ්‍යස්ථානයේ එළවළු අලෙවිසල් 11කට ගොස් ඇති බවට තොරතුරු වාර්තා වී තිබෙනවා. එහෙත් තමුත් එකම ආර්ථික මධ්‍යස්ථානයේ වෙළඳසල් 11ක් මෙවැනි විට වසාදමා ඇති අතර පුද්ගලින් සිය දිනකෝ ස්වයන් නිරෝධායන සඳහා යොමු කර තිබෙනවා. මෙතර හංවැල්ල වලව්වත්ත ප්‍රදේශයේ පැලියකොට මත්ස්‍ය අලෙවිසලට සම්බන්ධ වෙළඳුන් 57 දිනක ඇතුළු තවත් පුද්ගලයන් 175 දිනකගේ PCR පරීක්ෂණ කටයුතු හංවැල්ල ප්‍රදේශයේදී සිදු කර තිබෙනවා. මෙතර බණ්ඩාරවිල කැටිල්ල ප්‍රදේශයේ පසුගියදා COVID-19 වෛරසය ආසාදිත බවට තහවුරු වූ පුද්ගලයෙකුගේ පවුලේ ආශ්‍රිතයින්ට සිදු කළ PCR පරීක්ෂණවලට අනුව එම පුද්ගලයාගේ බිරිඳ, මාමණ්ඩිය සහ දරුවාද COVID-19 ආසාදිතයින් ලෙසට අද උදැසන තහවුරු වී තිබෙනවා. අදාළ පුද්ගලයාගේ මාමණ්ඩිය බව පැවසෙන පුත්කලයා බණ්ඩාරවිල එළවලු තොග වෙළඳසැලේ ව්‍යාපාරිකයෙකු වන අතර එහෙත් වින් බණ්ඩාරවිල එළවලු තොග වෙළඳසැල මෙවැනි විට තාවකාලිකව අසාධාරණ තිබෙනවා. එලහපත්තුව මහවන් කඩවල ප්‍රදේශයේ පදිංචි 36 හැවිරිදි නාවික හමුදා බටේකට කොරෝනා රෝගය වැළඳී ඇති බව ඊයේ සිදු කළ PCR පරීක්ෂාවෙන් තහවුරු වී තිබෙනවා. එලහපත්තුව මහජන සෞඛ්‍ය පරීක්ෂක සුරංග ලංකාජීව මහතා පැවසුවේ වැලිසර නාවික හමුදා කඳවුරේ උසස් නිලධාරියෙකුගේ රේදුරුක ලෙස සේවය කරන මෙම නාවික හමුදා බටයා 1/23 වෙනිදා නිවාඩු ලබා නිවසට පැමිණ ඇති බවයි. ඊයේ පෙරවරුවේ හදිසි රෝගී වූ ඔහු කොරෝනා රෝග ලක්ෂණ පෙන්නු කිරීම හේතුවෙන් අනුරාධපුර ශික්ෂණ රෝහලේ කොරෝනා රෝගීන් ප්‍රතිකාර කෙරෙන මෙත්සිට සෙවණේ කේවිත ඇතුළත් කර තිබෙනවා. පින්නවල නිරෝධායන මධ්‍යස්ථානයේ පුත්තිලින් 25 දිනක COVID-19 ආසාදිතයින් බවට අද දින තහවුරු වී තිබෙනවා. අදාළ පිරිසගේ PCR පරීක්ෂණ කටයුතු සිදු කර තිබුණේ පසුගිය 24 වෙනි දිනයි. පින්නවල නිරෝධායන මධ්‍යස්ථානයේ පුද්ගලයන් 221ක් පමණ රැඳී සිටිනවා. ඔවුන්ගෙන් 25 දෙනෙකු අද PCR පරීක්ෂණය මගින් COVID-19 රෝගය වැළඳී ඇති බවට තහවුරු වුණා. මේ අතර නිවසේ නිරෝධායන වෙමින් සිටි මූන්දලම ප්‍රදේශයේ කාන්තාවක් මේ ආම හේතුවෙන් එම දේහයේ ආදාහන කටයුතු නියමිත සෞඛ්‍ය රීතීන්ට අනුකූලව නිකවරටිය බලගොල්ලාගම ආදාහනාගාරයේදී ඊයේ පසුරුවේ සිදු කෙරුණා. වයස අවුරුදු 76ක කාන්තාවක් මෙලෙස ජීවිතක්ෂයපත් ඇති අතර නියමිත කාන්තාවගේ PCR පරීක්ෂණ වාර්තාවට අනුව ඇයට COVID-19 රෝගය ආසාදිනී වී නොමැති බවට තහවුරු වී තිබෙනවා. කෙසේ වෙතත් ඇය සමග නිරෝධායන සිටි තවත් පිරිසකගේ PCR පරීක්ෂණ වාර්තා තවමත් ලැබී නොමැති වීම සෞඛ්‍ය නීති රීති වලට අනුව සිදු කිරීමට සෞඛ්‍ය අංශ නියෝග ලබා දී ඇත. මෙතර අද මධ්‍යම රාත්‍රියේ සිට සදදා අලුයම පහ දක්වා බස්නාහිර පළාතේම නිරෝධායන ඇඳුර නීතිය පනවා තිබෙනවා. යුද හමුදාපති ලුතිනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා කියා සිටියේ දැනට නිරෝධායන ඇඳුර නීතිය පනවා ඇති ප්‍රදේශවලට සදදා දිනෙන් පසුවද අඛණ්ඩව නිරෝධායන ඇඳුර නීතිය ක්‍රියාත්මක වන බවයි.
मध्यम रात्रि दुलाहसित नवंबर मास दिवन दिन उदासन पहादक्वा बस्नाहिर पदातटम निरोधान अंतरनीतिय पवत्वागन यामट कटुदु सिद्ध कला तिबेनवा मेहिदी विशेषयेन्म सदुदा उदासन पहाट अनिवार्यम निरोधान अंतरनीतिय वत् करनु लबनवा उदासन इंदला बस्नाहिर पदातट अतुलन स्थान वलट वगेम पिटवन स्थान वलट विशेष पुलिस कंडायम दुला तिबेनवा बस्नाहिर पदातटेन पिटतट यामट अवसर लबेन्ने नहे विशेष हेतुवक नोमैतिव अद रात्रि दुलाहसित पुलिस बल प्रदेश 117කට නිරෝධායන ඇඳිනීතිය ක්‍රියාත්මක වෙනවා. එමෙන්න දැනට ඇඳිනීතිය පටුපැති ප්‍රදේශවල අද උදැසන 8 සිට රාත්‍රී 10 දක්වා වෙළඳ සෙල් සහ ඖෂධ සෙල් විරුද්ධව තැබීමට පියවරගෙන තිබුණා. මෙතර කළුතර දිස්ත්‍රික්කයේ හොදකලා කොට ඇති ගම්මාන අතුරින් මතුගම ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ බදුගම නවජනපදයේ ගම්මානයේ හැර අනෙකුත් සියලු ගම්මාන හොදකලා ගම්මාන ලෙස නම් කිරීම ඉවත් කළ බව COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ සඳහන් කළා. කොවිඩ් වෛරසයේ ව්‍යාප්තිය සම්බන්ධයෙන් වූ අවධානම හේතුවෙන් කළුතර දිස්ත්‍රික්කයේ ගම්මාන 13ක් හොදකලා කරනු ලැබුවා. ඒ අනුව ඕවිටිගල, බෙරගම, ගොරක්ගොඩ, බදුගම, දාපිලිකොඩ, කැකුලන්දර උතුර, බෙල්ලන, ගුලවිට උතුර, ගුලවිට දකුණ, වෙදවත්ත, මගුරුමස්විල සහ මාකලන්දව යන ගම්මාන හොදකලා කිරීමේ නියෝග ඉවත් කර තිබෙනවා. මෙතර රටේ උද්ගත වී ඇති තත්ත්වයේ හේතුවෙන් නැවත දෙනුම් දෙන තුරු නුවරඑළිය ප්‍රදේශයේ විනෝද චාරිකා පැමිණීමෙන් වළකින ලෙසට නුවරඑළිය දිස්ත්‍රික් ලේකම්වරයා ජනතාවගෙන් ඉල්ලීමක් කරනවා. නුවරඑළිය නගරයේ පිහිටි වික්ටෝරියා උද්‍යානය සහ ග්‍රෙගරි වැව උද්‍යානය මෙන්ම සඳ තැන්න ඇතුළු සංචාරක ස්ථාන කිහිපයක්ම මෙවැනි විටත් වසා දමා ඇති බවයි දිස්ත්‍රික් ලේකම් MBR පුෂ්පකුමාර මහතා සඳහන් කළේ. මෙතර මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් පොකුර නිර්මාණය වූ ආකාරය පිළිබඳ සොයා බැලීම සඳහා පත්කළ කොළඹ අපරාධ කොට්ටාසේ නිලධාරීන් කිහිප දෙනෙකුට කොවිඩ් වෛරසය ආසාදනය වීම හේතුවෙන් පොලිසිය වෙනත් ඒකකයකින් විමර්ශන කණ්ඩායමක් පත් කර එම විමර්ශන කටයුතු සිදු කරන ලෙස නීතිපති දප්පුලද ලිවේරා මහතා වැඩ බලන පොලිස්පතිවරයාට උපදෙස් ලබා දී තිබෙනවා. සීට 81 මෝ සංචරණ සීමා ක්‍රියාත්මක වූත් COVID-19 වෛරස ව්‍යාප්තිය පාලනය කිරීමේ හැකියාවක් පවතින බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ සංස්කාරක වෛද්‍ය හරිත අලුත්ගේ මහතා පවසනවා. ඒ කොළඹදී පැවති මාධ්‍ය හමුවකට එක් වෙමි. විශේෂයෙන්ම PCR ධාරිතාව උපරිමයට ගෙන යාම සඳහා රටක් විදිහට අපි කටයුතු කළ යුතුයි කියලා ඊයේ දවස තුල එකඟතාවයකට ආවා. ඒ අනුව කටයුතු කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් මේ දවස් 3කට 4කට తాවකාලික පියවරක් විදිහට දාපු එකක් නිසා මේක මාස ගණනක බඩු ස්ටොක් කරගන්න යන්න එපා. ඒ හරහා අනවශ්‍ය තදබදයක් හරහා ඔබ කොවිඩ් රෝගයට නිරාවරණය වෙන්න යන්න එපා. අනවශ්‍ය විදිහට ගැටිලා. මොකද ලෝක සෞඛ්‍ය සංවිධානය ඉතාම පැහැදිලිව පෙන්නලා දීලා තියෙනවා. මේ අලුත්ම එයාගේ පෝස්ටර් එක හරහා avoid 3Cs crowded places with many people nearby. එතකොට මාකට් ප්ලේස් එක සුපර් මාකට් නියෝග ජෙනරාල් කාලයක් ඇතුළත වසංගත රෝග විද්‍යාංශයට අවශ්‍ය සියලුම පහසුකම් දෙන්න. ඒ නිසා බලාපොරොත්තු වන අද හවස් වෙනකොට සෞඛ්‍ය බලධාරීන් තමන්ගේ ප්‍රමුඛ අවධානය යොමු කරලා වසංගත රෝග විද්‍යාංශයේ තියෙන ඒ අඩුපාඩු මානව සම්පත වෙන්න පුළුවන් භෞතික සම්පත් වෙන්න පුළුවන් ඒ කියපු අඩුපාඩු ටික අද දවසේ ඇතුළත 100%ක්ම සම්පූර්ණ කරයි කියලා සෞඛ්‍ය බලධාරීන්ගෙන් බලාපොරොත්තු වෙනවා. එතන පැහැදිලි නියෝගයක් සෞඛ්‍ය අමාත්‍යතුමිය ලබා දුන්නා. අලුතෙන් ටෙස්ට් එකක් අපි දැකපු පළියට ඒක ලංකාවට ගේන්න බෑනේ. මේ රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් එක ගෙන්නනකොට අපි විශේෂයෙන් කියන්නේ ඒක ඉතාම හොඳයි කෙටි කාලයක් තුල අඩු වියදමකින් ප්‍රතිඵල ගන්න පුළුවන් පරීක්ෂණයක් කියලා තමයි දැනට අපිට ලැබිලා තියෙන දත්ත. විශේෂඥ කණ්ඩායමේ අදහස මොකද්ද? ඒ සියල්ල සැලකිල්ලට අරගෙන තමයි මේක ගෙන්නන්න වෙන්නේ. නැත්නම් අවසානයේදී සිද්ධ වෙන්නේ අර PCR test kit 15000ක් expire ගිහිල්ලා ජාතික ධනය විනාශයටපත් වුණා වගේ එහෙම විනාශයක් තමයි වෙන්න ඉඩ තියෙන්නේ. 80%කට එහා පැත්තේ සංචරණ සීමා පවත්වාගෙන යන්න පුළුවන් උණු. අපි ග්‍රහණය කරනවා. ඒක 70%ට අඩුනොත් ඊට වඩා වැඩි කාලයක් යනවා පාලනය කර. 60 වුණොත් ඊට වඩා තව වැඩි කාලයක් යනවා. මේක 30ට 40ට ගත්තොත් පාලනය කරන්න අමාරු තත්ත්වයක් එනවා. අපි දැන් ගම්පහ දිස්ත්‍රික්කයේ දැන් මේ මෙච්චර මාසික කාලයක් ඇදෙන්නේ මොකද කියන එක සම්බන්ධයෙන් තාක්ෂණිකව ඇගීමක් කළාම අපිට පේන්න තියෙන දේ තමයි 50යි 70යි අතර රේන්ජ් එකේ තමයි ගොඩක්ම සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාලවල තිබිලා තියෙන්නේ. COVID-19 වෛරස ව්‍යාප්තිය හමුවේ පරීක්ෂණ කටයුතු සිදු කිරීමට අවශ්‍ය PCR යන්ත්‍ර අක්‍රිය වීම බරපතල ගැටලුවක් බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ අද කතරගම කිරිවෙහෙර පුදබිමට වැනි අවස්ථාවේදී මාධ්‍ය වෙත අදහස් දක්වමින්
රටතුල බිහි වී තිබෙන භයංකාර කොරෝනා රැල්ල මර්ධනය කිරීමේ වැඩසටහනට ප්‍රධානතම බාධාවක් වෙලා තිබෙන්නේ අපේ රටේ ක්‍රියාත්මක වෙන PCR පරීක්ෂණ වැඩපිළිවෙලට උපයෝගී කරගන්නා වූ PCR යන්ත්‍ර ගණනාවක්ම ක්‍රියාවිරහිත වීමයි විශේෂයෙන්ම අපි ප්‍රශ්න කරන්නට ඕන මේ PCR යන්ත්‍ර ගුණාත්මක භාවයෙන් ඉහළ යන්ත්‍රද කියන කාරණා ප්‍රධානම PCR යන්ත්‍රය ක්‍රියාවිරහිත වීම තුළ අද අපේ රට බරපතල ප්‍රශ්න රැසකට මුහුණ දෙනවා ඉපමණක් නොව මහජන සෞඛ්‍ය පරීක්ෂක ශාස්ත්‍රයේ තිබෙනා වූ පිරිස සම්පතේ ඌනතාවයන් නිසා හරියාකාරව ස්පර්ශක ආශ්‍රිතේ කන්ටැක්ට් ට්‍රේසිං කිරීමේ වැඩසටහන ඇත්ත වශයෙන්ම මේ වන විට තාමත්ම පහළ මට්ටමකයි ක්‍රියාත්මක වන්නේ මේ පරීක්ෂණවල ප්‍රමාදෝෂයන් ගණනාවක් තිබෙනවායි කියලා. ඒ ප්‍රමාදෝෂය තුළ මේ සත්‍ය වේලාවෙන් ඒ ප්‍රශ්නවලට විසඳුම් සැපීමේ බාධාවක් අද ඉල්ල වෙලා තිබෙනවා. මේ අඩුපාඩු පෙන්වලා දීම තුළින් අපි උත්සාහ දරන්නේ කිසිම පුද්ගලෙක් අපහසුතාවයටපත් කිරීම නොව රටේ කොරෝනා මර්ධන ව්‍යාපෘතිය තවදුරටත් ශක්තිමත් කිරීමයි කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. මෙන්න අප වෙත දැන් ලැබුණු විශේෂ ප්‍රවෘත්තියක් ජනාධිපති මාධ්‍යංශය විසින් මෙම ප්‍රවෘත්ති අප වෙත යොමු කර තිබෙනවා රාජ්‍ය ආයතන වලට නිවසේ සිට වැඩ කරන ක්‍රමය යලිත් ක්‍රියාත්මක කිරීම සඳහා වන උපදෙස් මාලාවක් මේ වෙනුවට ලබා දී තිබෙනවා මෙන්න එම පුවත යලිත් රාජ්‍ය ආයතන වලට නිවසේ සිට වැඩ කරන ක්‍රමය යලිත් හඳුන්වා දීමට තීරණය කර තිබෙනවා ජනාධිපති මාධ්‍යංශය විසින් නිකුත් කළ නිවේදනයේ වැඩිදුරටත් දැක්වෙන්නේ කොරෝනා වෛරස් ව්‍යාප්තිය පාලනය කරනු පිණිස නිවසේ සිට වැඩ කිරීමේ ක්‍රමය යලි ක්‍රියාත්මක කරන්නයි බස්නාහිර පළාතේ සහ සෙසු ප්‍රධාන නගරවල රාජ්‍ය ආයතන වලට නියම කර තිබෙනවා අප්‍රේල් මාස සිට මැයි දක්වා මාසවල ක්‍රියාත්මක කර නිවසේ සිට වැඩ කිරීමේ කාලය තුල ලැබූ අත්දැකීම් උපයෝගී කරගෙන අත්‍යවශ්‍ය සහ වෙනත් සේවා සම්පාදනයට විකල්ප සැලසුමක් සකස් කරන මෙන් ආයතන ප්‍රධානීන්ට දැනුම් දී තිබේ ඊට අදාළ චක්‍රලේඛය ජනාධිපති ලේකම් පීබී ජයසුන්දර මහතා විසින් අද සියලු අමාත්‍යංශ සහ රාජ්‍ය අමාත්‍යංශ ලේකම්වරුන් පළාත් පාලන ලේකම්වරුන් දිස්ත්‍රික් ලේකම්වරුන් දෙපාර්තමේන්තු ප්‍රධානීන් සහ රාජ්‍ය සංස්ථා ව්‍යවස්ථාපිත මණ්ඩල සභාපතිවරුන් සහ සාමාන්‍ය අධිකාරීන් වෙත යොමු කර ඇති බවද ජනාධිපති මාධ්‍යංශයේ නිකුත් කළ නිවේදනයේ දැක්වෙනවා මේ තුළ වැඩිදුරටත් සඳහන් වන්නේ එක් එක් ආයතන වලට දුරස්ථව ඉටු කළ හැකි කාර්යයන් සහ නිවසේ සිට සේවය කළ යුතු සේවකීන් තීරණය කිරීමේ බලය ආයතන ප්‍රධානීන්ට හිමිවන බවයි ජනාධිපති මාධ්‍යංශයේ විසින් අප වෙත නිකුත් කළ එම නිවේදනයේ සංක්ෂිප්තය සඳහන් කළහොත් රාජ්‍ය ආයතන වලට නිවසේ සිට වැඩ කරන ක්‍රමය යලි හඳුන්වා දී ඇති බවයි විසමන අනුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම් පතට කතානායක මහින්ද යපාබේ වර්ධන මහතා අද අත්සන් තබා තිබෙනවා විසමන අනුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම් පතට කතානායක මහින්ද යපා අභිවර්ධන මහතා අද පෙරවරුවේ අත්සන් තිබුවා පාර්ලිමේන්තු සංකීර්ණයේදී අද පෙරවරු 11:30ට පමණ කතානායකවරයා විසින් පනතට අත්සන් තිබූ බවයි මහලිකම් ධම්මික දසනායක මහතා සඳහන් කළේ මෙම අවස්ථාවට පාර්ලිමේන්තුවේ නියෝජ්‍ය මහලිකම් සහ කාර්ය මණ්ඩල ප්‍රධානි නීල් ඉද්දවල මහතාද සහභාගී වුණා ඒ අනුව විසමන අනුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අද සිට බලත්මක වනු ඇති විසමන අනුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය තුනින් දෙකක විශේෂ බහුතරයකින් පසුගිය 22 වනදා පාර්ලිමේන්තුවේදී සම්මත වුණා පනත් කෙටුම්පත දෙවනවර කියවීමේ විවාදය අවසානයේදී පැවති ඡන්ද විමසීමේදී පනත් කෙටුම්පතට පක්ෂව ඡන්ද 156ක් සහ විපක්ෂව ඡන්ද 65ක්ද හිමි වුණා ඉන්නතුරු පැවති කාරක සභා අවස්ථාවේදී ආණ්ඩු පක්ෂය සහ විපක්ෂය විසින් ඉදිරිපත් කළ සංශෝධන විවාදයට ගැනීමෙන් අනතුරුව පැවති දෙවනවර කියවීමේ ඡන්ද විමසීමේදීද පනත් කෙටුම්පත සංශෝධන සහිතව තුනින් දෙකක බහුතරයකින් සම්මත වුණා එහිදීද පනත් කෙටුම්පතට පක්ෂව ඡන්ද 156ක් සහ විපක්ෂව ඡන්ද 65ක් හිමි වුණා මේ අතර මෙම පනත් කෙටුම්පතට පක්ෂව විපක්ෂ නියෝජනය කරන ඇතැම් මන්ත්‍රීවරුන් ඡන්දය භාවිත කළා එලෙස සිය ඡන්දය පනත් කෙටුම්පතට පක්ෂව භාවිත කළ සියලුම මන්ත්‍රීවරුන් සමගි ජනබලවේගයෙන් ඉවත් කිරීමට පසුගියදා තීරණය කළ අතර අද දින විපක්ෂයේ ප්‍රධාන සංවිධායක පාර්ලිමේන්තු මන්ත්‍රී ලක්ෂ්මන් කිරියල්ල මහතා විසින් කතානායකවරයා වෙත ලිපියක් යොමු කර තිබෙනවා එම ලිපිය මගින් මන්ත්‍රීවරයා පෙන්වා දෙන්නේ සමගි ජනබලවේගයෙන් නිර්මාණය ලද මන්ත්‍රීවරුන්ට
පාර්ලිමේන්තු සභාගර්භයේ අසුන් පැනවීම පිළිබඳවයි. ඒ අනුව ඔවුන්ට පාර්ලිමේන්තු සභාගර්භයේ අසුන් පැනවීමේදී සමකී ජනබලවේගයේ මන්ත්‍රී කණ්ඩායමෙන් පරිබාහිරව ආණ්ඩු පක්ෂයේ අසුන් පැනවීමට කටයුතු කරන ලෙසයි අදාළ ලිපිය මගින් ඉල්ලා සිටින්නේ. 25 ව්‍යවස්ථාවට පක්ෂව ඡන්දය භාවිත කළ ඩයනා ගමගේ ඒ අරවින්ද කුමාර්, ඉෂාක් රහමාන්, ෆයිසල් කාසිම්, එච්.එම්.එම්. හාරිස්, එම්.එස්. තෞෆික්, නසීර් අහමඩ්, ඒ.එස්.එම්. රහීම්, එස්.එම්.එම්. මුෂාරසල් මහතුරුන්ට මෙලෙස ආණ්ඩු පක්ෂයේ අසුන් පැනවීමට කටයුතු කරන ලෙසයි විපක්ෂයේ ප්‍රධාන සංවිධායකවරයා සිය අත්සන් යුතු ලිපියක් කථානායකවරයා වෙත යොමු කරමින් ඉල්ලා සිටින්නේ. මධ්‍යම සංස්කෘතික අරමුදලේ මණ්ඩලයේ මධ්‍යම සංස්කෘතික අරමුදල් මණ්ඩලයේ සංවර්ධන ව්‍යාපෘති සඳහා අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ උපදෙස් පරිදි රුපියල් මිලියන 3400ක මුදලක් වෙන් කර තිබෙනවා. මධ්‍යම සංස්කෘතික අරමුදල් මණ්ඩලයේ සභාවාරය මධ්‍යම සංස්කෘතික අරමුදල් මණ්ඩලයේ සභාපති අග්‍රාමාත්‍ය සහ බුද්ධ ශාසන ආගමික හා සංස්කෘතික කටයුතු අමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අරලියගහ මන්දිරයේදී පැවැත්වුණා. මෙහිදී මධ්‍යම සංස්කෘතික අරමුදල යටතේ තිබෙන ආයතනවල ඉදිකිරීම් ඍජු කොට පදනම මත රජයේ ඉදිකිරීම් ආයතන වෙත ලබා දීමට අග්‍රාමාත්‍ය උපදෙස් ලබා තිබෙනවා. දමන්නේ ආදිවාසීන්ට අයත් එක්සත් රජධානියේ එඩින්බර්ග් සරසවි කෞතුකාගාරයේ තැන්පත් අධිවාසී ජනතාවගේ හිස්කමක් නැවත අධිවාසී නායක උරුවරිගේ මණ්ඩලයන් වාර්තිව එඩින්බර්ග් සරසවියේ පැවති උත්සවයකදී සිදු වුණා. ඒ අනුව පුරාවිද්‍යා වටිනාකමකින් යුත් මෙම අස්ති කොටස් තැන්පත් කිරීම සඳහා කෞතුකාගාරයක් ඉදි කිරීමට මධ්‍යම සංස්කෘතික අරමුදලෙන් මුදල් වෙන් කිරීමටද අග්‍රාමාත්‍යවරයා මිහිදී උපදෙස් ලබා දී තිබෙනවා. පසුගියදා තමන් ලේඛනයක් සඳහා තැබූ අත්සන ඉන් ඉවත් කර ගැනීමට තීරණය කළ බව විශේෂ ප්‍රවෘත්ති සාකච්ඡාවක් ඇඳවමින් පාර්ලිමේන්තු මන්ත්‍රී මනෝ ගණේෂන් මහතාද ප්‍රකාශ කළා. මගේ දේශපාලන ජීවිතයේ මම කවදාවත් ප්‍රතිමාර් කරලා නැහැ, කවදාවත් පක්ෂමාර් කරලා නැහැ, කවදාවත් මිලට ගිහිල්ලා නැහැ, විකිණලා නැහැ. මගේ ප්‍රතිපත්ති ගමන තමයි මම කරලා තියෙන්නේ. ඒ වගේම මගේ ජීවිතයේ තර්ජනය ඔස්සේ මම මානවිකම මෙන්න සටන් කරලා තියෙනවා. මේක මගේ ඉතිහාසය. මගේ ඉතිහාසයේ හරහා මම කවුද කියලා තේරුම් අරගෙන මාව අවබෝධ කරගන්නට සමහරු දෙවියන් බැරි වෙලා තිබුණා. ප්‍රකරණ දෙයක් නැහැ. ඒ වගේම තව දමිළ පාර්ශ්වයක් පරිශෝධන එල්ල කරන්න පටන් ගත්තා. මොකද මේ දමිළ දේශපාලන සිරකරුවන් අපරාධකාරයන්ට සමාන කරනවා කියලා පරිශෝධන එල්ල කරා. මම පුදුම වුණා. එක්කෙනෙක්ගේ දේශපාලන සිරකරුවා අනිත් එකාගේ අපරාධකාරයා. මේක තමයි ලෝක ස්වභාවය. මගේ සටන් වීරයා අනිකාගේ දස්සවාදයා. මේ ලෝක ස්වභාවය. මේක තේරෙන්න නොකරනවා නම් අපි මේ ගමන යන්න බෑ. මේ රටේ ජීවත් වෙන දබිලස මුස්ලිම් ජනතාවගේ සැබෑ ප්‍රශ්න වලට උත්තර දෙන්නේ මේ ප්‍රශ්න සම්බන්ධව බෞද්ධ සහෝදර සිංහල ජනතාව අවබෝධ කරගත පමණයි කියලා මම මෙතන හිතනවා. සිංහල ජනතාව සමග ජීවත් වෙන මට ඒක හොඳට දන්නවා. සිංහල ජනතාව අවබෝධ කරගත නම් තමයි මේ රටේ ජාතික ප්‍රශ්න ඇතුළු සෑම ප්‍රශ්න වලට අවසන් තීන්දුව ගන්න පුළුවන්. සියලු දේ ලබා ගන්න පුළුවන්. මම මෙතන ඉන්නවා මම. මේ ඔස්සේ මාගේ දේශපාලන අතුරු සෙල්ලම් කරන්න පටන් ගන්න තියෙනවා. මම කියලා මොනවද කරන්නේ? මා සම්බන්ධව මාගේ චරිතය සම්බන්ධව බොරු ප්‍රචාර කරලා මාව නැති කරන්න මේක අවස්ථාව කරගෙන උත්සාහ කරනවා. නිසා හැමදේම සල්කා බලලා මම කීතු දෙයක් තියෙනවා. දෙවිද සිරුවා දැන් පාර්ලිමේන්තු මන්ත්‍රී තුමාගේ ප්‍රතිමත මතව වස්න ඉල්ලාස් කරගෙන ඒකින් මම පැකිෂිනවා. වත්මන් රජය විසින් රටේ ආර්ථිකය පිළිබඳව සත්‍ය තොරතුරු වසන් කරමින් සිටින බව පාර්ලිමේන්තු මන්ත්‍රී හර්ෂද සිල්වා මහතා පවසනවා. මේ හෙට අනිද්දා පාර්ලිමේන්තුවේ බජට් දෙකක් විවාදයට ගන්න හදනවා. එන අවුරුද්දට වියදම තියෙනවා රුපියල් ට්‍රිලියන 5කට කිට්ටු වෙන. මේ කොරෝනා වෛරස් දෙවනි රැල්ල කෙසේ වෙත රජයට බදු ලැබෙයි කියන උපකල්පනය කරොත් මේ අවුරුද්දට ලැබෙන්නේ බදු වශයෙන් රුපියල් ට්‍රිලියන 1.3ක් පමණයි. එන අවුරුද්දේ රුපියල් ට්‍රිලියන 1.3 ඉඳලා 2.3ට යන්න නම් බදු දෙගුණ වෙන්න ඕනේ. රුපියල් ට්‍රිලියනකින් බදු වැඩි වෙන්න ඕනේ න අවුරුද්ද. එන අවුරුද්ද කියන එක අතිශයින් අමාරු කාලයක් වෙනවා සාමාන්‍ය ජනතාවට. අනිත් පැත්තෙන් ආදායම ආයෙත් කඩාගෙන වැටලා. රජය කොහොමද තව රුපියල් ට්‍රිලියනයක් මිනිසුන්ගෙන් එකතු කරගන්නේ? සල්ලි අච්චු ගහනවා කියලා සල්ලි අච්චු ගහන එකේ සීමාවක් තියෙනවා. ඊය සිකුරාදා ඉදිරිපත් වෙච්ච මහ බැංකුවේ සතිපතා වාර්තාවේ තියෙනවා අච්චු ගහව මුදල් ප්‍රමාණය රුපියල් බිලියන 501යි. කෙටි කාලීනව මේ වැඩේ කරන්න පුළුවන්. කසන්න පුළුවන්. සනීපයක් දැනෙනවා. හැබැයි කසන එක දිගටම කරන්න ගියොත් එහෙම විශාල ප්‍රශ්නයකට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. රට ඇතුලේ තියෙන ඔක්කොම මුදල් ටික ආණ්ඩුව ණය ගත්තොත් එහෙම අයවැය පරතරේ වහ ගන්න පුද්ගලික අංශයට ණය ගන්න මුදල් ඉතුරු වෙන්නේ නැහැ. එහෙම නැත්නම් වෙන්නේ පොලි අනුපාතය ශීඝ්‍රයෙන් ඉහළ යනවා. 10%, 20%, 25%ට යන්න ඉඩ තියෙනවා. ජාත්‍යන්තරයෙන් මුදල් ගන්නත් හැකියාවක් නැහැ. මං කිව්වා වගේ 30%, 40%ට ගිහිල්ලා ඩොලර් පොලිය. රජය මේ ඇත්ත වසන් කරන්න බොහෝ ප්‍රයත්න දරුවට මේ ඇතුළ දැන් සෑහෙන්න කුණු වෙලා තියෙනවා. රජයට කොන්ද තියෙන්න ඕනේ ඇත්ත කතා කරා. බිල් එක මවලා ඡන්දයක් දිනන්න පුළුවන්. බිල්ව මවලා
හැමදාම මේ රට ඉස්සරහට ගෙනියන්න බෑ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා රට පාවා දෙන නායකයෙකු නොවන බව අමාත්‍ය රෝහිත අබේගුණවර්ධන මහතා පවසනවා මේ මහතා මේ බව ප්‍රකාශ කළේ පානදුරු ප්‍රදේශයේ පැවති මාධ්‍ය හමුවකට එක් වෙමේ ඉතින් ඊයේ දවසේ මං හිතන්නේ අනුර කුමාර දිසා නායකයි සජිත් ප්‍රේමදාස කල්ලියයි බලාගෙන හිටියා මේ MCC ගිවිසුම අස්සම් කරනකන් රාජ්‍ය ලේකම්වරයා අපේ ලංකාවත් එක්ක රාජ්‍ය ලේකම්වරයා MCC ගිවිසුමක් අස්සම් කරේ නැහැ රාජ්‍ය ලේකම්වරයා ලංකාවට ආවට පස්සේ අර සමරු පොතේ සමරු සටහනක් ලැබුවා ඉතින් මේ සමරු සටහන තමයි දැන් බලා ගන්න තියෙන්නේ අනුර කුමාර දිසා නායකටයි අර අනිකුත් තුන්නහැලා ටිකට යහපාලන ආණ්ඩුව තමයි මේ MCC ගිවිසුම් ගහගන්න ඇමරිකාවත් එක්ක අවශ්‍ය කරන වැඩ පිළිවෙල හදමු මිනිස්සු. ඒතර යහපාලන ආණ්ඩුව හදනකොට MCC ගිවිසුමකට අවශ්‍ය කරන පසුබිම් හදනකොට අනුර කුමාර දිසානායක හිටියේ කොහෙද? අර්ලියගහ මන්දිරේ. අර්ලියගහ මන්දිරේ ඉතින් ඒ කාලේ තිබුණ නැද්ද අනුර කුමාර දිසානායකට කෑගහලා කියන්න "හලෝ හලෝ අපිත් තමුසලට උදව් කරා යහපාලන ආණ්ඩුව හදන්න." එහෙම නොකියපු අනුර කුමාර දිසානායක දැන් කියනවා විදේශ ලේකම්වරයා එන්නේ MCC ගිවිසුමක් අස්සම් කරන්න. බොහොම පැහැදිලිව අපේ අතිගරු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා මේ රට පාවා දෙන නායකයෙක් නෙවෙයි කියන එක මේ රටේ ජනතාව හොඳටම දන්නවා. එම බෝතත් සමගින් අපගේ රාත්‍රී ප්‍රවෘත්ති විකාශය මින්නිමාවට පත්වනවා. අපි අලිත මොනේ උදෑසන 6ට අපගේ උදෑසන ප්‍රවෘත්ති ඔබට හෙට දිනේදී අප ඉදිරිපත් කිරීමට බලාපොරොත්තු වෙන්නේ නැහැ. හෙට දිනේදී පොහෝ දිනේ නිමිත්තෙන් දහවල් 12 ප්‍රවෘත්ති විකාශයෙන් යලි හමු වීමට අප බලාපොරොත්තු වෙනවා. සුබ රාත්‍රියක් ඔබ සියලු දෙනාට. අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.